ආයුබෝවන් දුෂානීස් ඩයරි YouTube channel එකට ඔයාලා හැමදෙනාම අදත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි රසම රස chocolate Swiss roll එකක් හදමු. මගේ කේක් වීඩියෝ බලපු ඔයාලා ගොඩක් දෙනා ලිපේ හදාගන්න පුළුවන් කේක් ගැන අහලා තිබුණා. මේ කේක් එක හදාගන්න oven එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම කඩෙන් ගේන රසටම ඔයාලට මේ කේක් එක හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ රසවත් chocolate Swiss roll එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා බිත්තර 2යි, සීනි මේස හැඳි 4යි, baking powder තේ හැඳි භාගයක්, ඒ වගේම තෙල් මේස හැඳි 1යි, chocolate powder මේස හැඳි 1යි, පාන් පිටි මේස හැඳි 5යි, වැනිලා තේ හැඳි භාගයයි. අපි මුලින්ම මේ වගේ බෝල් එකක් අරගෙන බිත්තර දෙක දාගන්නවා. ඊළඟට මම ඒකට සීනි ටිකක් එකතු කරගන්නවා. වැනිලා වලින් තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. ඊළඟට අපි මේක හෑන්ඩ් මික්සර් එකකින් හොඳින් පෙනෙනකම් බීට් කරගන්නවා. ඔයාලට හෑන්ඩ් මික්සර් එකක් වෙනුවට විස්ක් එකක් උනත් යොදා ගන්න පුළුවන්. විස්ක් එකකින් බීට් කරගන්නවා නම් මේ වගේ හොඳින් පෙනෙන්න ටිකක් වෙලාව ගත වෙනවා. ඒක නිසා ඔයාලා හොඳින් වෙලාව අරගෙන මේ විදිහට පෙනෙනකම්ම හොඳින් විස්ක් කරගන්න. මේ විදිහට බිත්තර සීනි මිශ්‍රණය හොඳින් බීට් වුණාම අපේ Swiss roll එක ගොඩාක් soft වෙනවා. දැන් අපි මේකට තෙල් ටික එකතු කරගන්නවා. තෙල් ටික එකතු කරගෙන අපි නැවතත් හොඳින් විනාඩියක් පමණ බීට් කරගන්නවා. දැන් අපි මේකට පිටි ටික එකතු කරගමු. අපි ගත්ත පාන් පිටි ටිකත්, chocolate powder ටිකත්, baking powder තේ හැඳි භාගයත් මේ විදිහට එකතු කරගෙන හොඳින් හලා ගන්නවා. මේ විදිහට හලාගත්ත පිටි ටික අපි මේ වගේ ස්පැචුලා එකකින් හොඳින් පෙරලමින් බැටර් එකට එකතු කරගන්නවා. කේක් එකකට පිටි එකතු කරගද්දි අපි හෑන්ඩ් මික්සර් එක යොදාගන්නේ නැහැ. හැම වෙලාවෙම ඔයාලා ලී හැන්දක් හෝ ස්පැචුලා එකක් මේකට යොදා ගන්න. මේ බලන්න අපේ කේක් බැටර් එක දැන් ලෑස්ති. අපි දැන් මේක පෑන් එකට දාගමු. කේක් බැටර් එක පෑන් එකට දාගන්න කලින් අපි හොඳට මේ වගේ තෙල් ගා ගන්නවා. ඊළඟට අපි ඒක උඩින් බේකින් පේපර් එකකුත් දාගන්නවා. මේ විදිහට අපි දාගත්ත බේකින් පේපර් එක උඩිනුත් හොඳට තෙල් ටිකක් ගා ගන්න. දැන් අපි මේකට කේක් බැටර් එක දාගමු. මේ විදිහට පෑන් එකට කේක් බැටර් එක දාගද්දි මහත කේක් එකක් හැදෙන විදිහට බැටර් එක එකතු කරගන්න එපා. එහෙම වුණොත් අපිට මේක රෝල් කරගන්න අපහසු වෙනවා. ඒක නිසා කේක් එක හදාගත්තාම උස සෙන්ටිමීටර් 1ක් වගේ වෙන්න අවශ්‍ය ප්‍රමාණයට බැටර් එක පෑන් එකට එකතු කරගන්න. මේ විදිහට කේක් බැටර් එක හොඳට ස්පැචුලා එකකින් ස්ප්‍රෙඩ් කරගන්න. ඊළඟට පෑන් එක පොඩ්ඩක් මේ විදිහට මේස උඩ ටැප් කරගෙන අපි දැන් මේක ලිපේ තියාගමු. මේ විදිහට පෑන් එක ලිපේ තියාගෙන හොඳින් වහලා විනාඩි 9ක් අපි මේක හොඳින් උයා ගන්නවා. ලිපේ ගින්දර ඔයාලා මෙන්න මේ වගේ හොඳටම අඩුවෙන් තියාගන්න. මේ තියෙන්නේ විනාඩි 9කට පස්සේ. මේ බලන්න කේක් එක යට හොඳට පිච්චිලා තියෙන්නේ. අපි දැන් මේක මේ වගේ පිඟානකට ඉවත් කරගන්නවා. ඊළඟට මම පරිස්සමට කේක් එක කැඩෙන්නේ නැති වෙන්න මේ වගේ අනිත් පැත්ත හරව ගන්නවා. ඊළඟට අපි නැවතත් පියනෙන් වහලා කේක් එකේ උඩ පැත්තේ තියෙන තෙත ගතිය අයින් වෙනකන් තප්පර 30ක් වගේ නැවත පුච්ච ගන්නවා. දැන් මේ තප්පර 30කට පස්සේ මේ විදිහට ෆ්‍රයි පෑන් එකේ කේක් එකක් පුච්ච ගද්දි කේක් එක අවශ්‍ය ප්‍රමාණයට වඩා ලිපේ තියාගන්න එපා. එහෙම වුණොත් කේක් එකේ තියෙන තෙත ගතිය අයින් වෙලා අපිට මේක ලස්සනට රෝල් කරගන්න බැරි වෙනවා. අපි දැන් ටූත් පික් එකක් ගහලා බලමු කේක් එක හොඳින් තැම්බිලාද කියලා. ටූත් පික් එක මෙන්න මේ වගේ පිරිසිදු වෙනවා නම් ඒ කියන්නේ කේක් එක හොඳින් තැම්බිලා. අපි දැන් මේක ලිපෙන් ඉවත් කරගෙන මේ වගේ බේකින් පේපර් එකක් උඩට දාගමු. දැන් අපි මේ කේක් එක උණුවෙන්ම බේකින් පේපර් එක උදව් කරගෙන රෝල් කරගන්නවා. කේක් එකේ යටපැත්ත ඇතුළට හිටින විදියට පරිස්සමට මේ වගේ රෝල් කරගන්න. කේක් එකේ රසනේ ගොඩක් අතට දැනෙනවා නම් ඔයාලට ටී ටවල් එකක් භාවිතා කරගෙන මේ විදියට ඔතා ගන්න පුළුවන්.
මේ විදිහට රෝල් කරගත්ත කේක් එක අයිසිං කරන්න කලින් හොඳින්ම නිවෙන්න ඕනි. ඒක නිසා අපි මේක පැත්තකින් තියලා චොක්ලට් අයිසිං එක හදාගමු. චොක්ලට් අයිසිං එක හදාගන්න මම අරගෙන තියෙනවා බටර් ග්‍රෑම් 50ක්. අපි බටර් ටික මේ වගේ බෝල් එකකට දාගෙන හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකම් මිශ්‍ර කරගන්නවා. ඊළඟට අපි මේකට අයිසින් සීනි ග්‍රෑම් 50ක් චොක්ලට් පවුඩර් මේස හැන්දක් එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳට මේ වගේ මිශ්‍ර කරගන්නවා. මේ කේක් එක හදන්න අවශ්‍ය හැමදේම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් අරගන්න පුළුවන්. චොක්ලට් ස්විස් රෝල් එක ගොඩාක් රසට හදාගන්න නම් චොක්ලට් අයිසින් එකේ තෙත ගතිය ටිකක් වැඩියෙන් තියෙන්න ඕනි. ඒක නිසා ඔයාලා බටර් ප්‍රමාණයත් අයිසින් සීනි ප්‍රමාණයත් එක සමානව ගන්න. අපි මේක ශීතකරණයේ දාලා සෙට් කරගන්න නිසා අයිසිං එක ටිකක් දියාරු වුණාට ප්‍රශ්නයක් නැහැ. දැන් අපි අයිසිං එක හදාගෙන ඉවරයි. මෙන්න මේ වගේ හොඳට ක්‍රීමි ගතියක් එනකන් මිශ්‍ර කරගන්න. මේ වෙද්දි අපේ කේක් එක හොඳින් නිවිලා තියෙන්නේ. අපි දැන් කේක් එක අයිසිං කරගමු. මුලින්ම මේ වගේ පරිස්සමට අපි කේක් එක දිගහැර ගන්නවා. මේක සමහර වෙලාවට චුට්ටක් කැඩෙන්න පුළුවන්. ඒ වුණාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි මේක අයිසිං කරලා නැවතත් ශීතකරණයට දාගන්න නිසා පොඩ්ඩක් කැඩුනත් අපිට ලස්සනට මේකේ කෑලි කපා ගන්න පුළුවන්. මේ විදිහට දිගහැරගත්ත කේක් එක උඩ අපි හදාගත්ත අයිසින් ටික දාගන්නවා. ඊළඟට කේක් ස්පැචුලා එකක් හරි හැන්දක් හරි යොදාගෙන මේ වගේ කේක් එක පුරාම අපි අයිසින් ටික තවර ගන්නවා. ඊළඟට අපි මේ විදිහට අයිසින් කරගත්ත කේක් එක නැවතත් හොඳින් රෝල් කරගමු. හරිම පරිස්සමෙන් ටිකක් වෙලාව අරගෙන මේ විදිහට කේක් එක රෝල් කරගන්න. මේ විදිහට කැඩෙන්නේ නැතුව ලස්සනට මේ කේක් එක රෝල් කරගන්න නම් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනි. වැදගත්ම දේ තමයි කේක් එක පුච්ච ගනින්දි ටිකක් තෙත ගතිය හිටින්න පුච්ච ගන්න. ගොඩාක් වේලෙන්න පුච්ච ගන්න එපා. එහෙම වුණාම අපිට ලස්සනට කැඩෙන්නේ නැතුව කේක් එක රෝල් කරගන්න පුළුවන්. මේ විදිහට රෝල් කරගත්ත කේක් එක අපි ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය භාගයක් වගේ හොඳින් සෙට් වෙන්න තියාගන්නවා. මේ තියෙන්නේ අපි ශීතකරණයේ තියලා අරගත්ත අපේ චොක්ලට් රෝල් එක. අපි මේක බේකින් පේපර් එක අයින් කරගෙන මේ වගේ බෝඩ් එකක් උඩින් තියාගමු. ඊළඟට අපි මේක ටිකක් ලස්සන කරගන්න උඩින් චොක්ලට් පවුඩර් ටිකක් දාගන්නවා. මේක අවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් විතරක් චොක්ලට් පවුඩර් ටිකක් එකතු කරගන්න. ඊළඟට අපි මේක ටිකක් නීට් කරගන්න ඉස්සරහින් මේ වගේ කොටසක් කපලා ඉවත් කරගන්නවා. දැන් අපි හදාගත්ත මේ චොක්ලට් රෝල් එකේ ලස්සනට කෑලි කපා ගමු. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට කෑලි කපා ගන්න. මේ බලන්න මේ චොක්ලට් රෝල් එක අපි කඩෙන් ගේන චොක්ලට් රෝල් එක වගේම ගොඩාක් මෘදුයි. ඒ වගේම ගොඩාක් රසවත්. ඉතින් ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. oven එකක් අවශ්‍ය වෙන්නේ නැති නිසා ඕනෑම කෙනෙක්ට මේක හදලා රස විඳින්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මට ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එකත් පහලින් සඳහන් කරන්න. දුෂානිස් ඩයරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.